are you? I am very fine and very happy. Today we are going to discuss about how to make plural nouns. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා plural nouns. එහෙම නැත්නම් singular එකකින් plural එකක් බහුවචන නාමපද හදාගන්නේ කොහොමද? ඒකවචන නාමපද වලින් කියලා. ඉතින් මේකෙදි බහුවචන නාමපද හැදෙන විදි 7ක් ගැන අපි කතා කරනවා. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද බහුවචන නාමපද හදාගන්නේ කියලා. හරි. අපි බහුවචන නාමපද හැදෙන ප්‍රධාන ක්‍රම 7ක් අපි කතා කරමු. අපි පළවෙනි ක්‍රමයේදී ඉංග්‍රීසි භාෂාවේ 70ක් විතර නාමපද වලට අගට s අකුර එකතු වෙලා තමයි බහුවචන නාමපද හැදෙන්නේ. හරිම ලේසියි. ඉංග්‍රීසි භාෂාවේදී singular noun එකට අගට s අකුර එකතු වෙලා තමයි බහුවචන නාමපද හැදෙන්නේ. උදාහරණ බලන්න. door, doors. Door, doors. Window, windows. Table, tables. Chair, chairs. Cupboard, cupboards. Computer, computers. Phone, phones. මේ වගේ බොහෝ නාමපද වලට අගට s අකුර එකතු වෙලා තමයි singular noun එකෙන් plural noun එක හැදෙන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා පළවෙනිම නීතිය. ඊට පස්සේ අපි බලමු es එකතු වෙන නාමපදයක් තියෙනවා බහුවචන වෙද්දී. අපි බලමු es එකතු වෙන්නේ කොහොමද? ඒක අපේ දෙවෙනි නීතිය. es එකතු වෙන නාමපද වල ඒකවචන නාමපදයේ අවසන් වෙන්නේ s අකුරෙන් නම්, double s වලින් නම්, x අකුරෙන් නම්, ch වලින් නම්, sh වලින් නම්. අවස්ථා 5යි. s එකෙන් නම්, double s එකෙන් නම්, x එකෙන් නම්, sh එකෙන් නම්, ch එකෙන් නම්. මෙම අවස්ථාවන් වලදී අපේ ඒකවචන නාමපදයේ අවසන් වෙනවා නම් බහුවචන නාමපදයේ අනිවාර්යෙන්ම es අකට එකතු වෙනවා. හරිම ලේසියි. අපි බලමු උදාහරණ. bus, buses. bus, bus. bus, es, buses. ඊට පස්සේ class, classes. watch, watches. brush, brushes. ox, ox කියනවා ගොනාට oxes. fox, foxes. මේ වගේ s එකෙන් අවසන් වෙනවනම්, ch එකෙන් අවසන් වෙනවනම්, sh එකෙන් අවසන් වෙනවනම්, double s වලින් අවසන් වෙනවනම් සහ x වලින් අවසන් වෙනවනම් මේ අවස්ථාවන් වලදී අපි නාමපදයකට es එකතු කරනවා. දැන් ඒකත් ඔයාලට හරි ලේසි මතක තියාගන්න. අවස්ථා 5යි. ඊළඟ භාවිතය අපේ third one. ඊළඟ භාවිතයේදී අපි නාමපදයක් y අකුරෙන් අවසන් වෙනවා නම් end එක y නම් y drop වෙලා y අයින් වෙලා ඒ වෙනුවට අපි එකතු කරනවා ies. y drop වෙලා ies එකතු කරනවා. දැන් අපි උදාහරණ බලමු. දැන් බලමු baby, babies. baby කියන එකේ y අකුරෙන් අවසන් වෙන්නේ y අකුර drop වෙලා babies වෙනවා. baby, babies. city, cities. boy, boys. ප්‍රශ්නයක් නේද? අපි කොහොමද boys කරේ y අකුර drop කරන්නේ නැතුව s එක විතරක් එකතු කරේ කොහොමද? ඒක ඇත්තටම ඒකට වෙනම නීතියක් තියෙනවා. දැන් y අකුරට කලින් තියෙන අකුර vowel එකක් නම් a, e, i, o, u කියන අකුරු පහෙන් එකක් නම් මේ y වලට කලින් තියෙන අකුර. y වලට කලින් තියෙන අකුර vowel එකක් නම් අපි එතකොට y drop කරලා ies එකතු කරනවා වෙනුවට y එකත් එක්කම s එක විතරයි එකතු කරන්නේ. උදාහරණ boy, boys. toy, toys. toy, toys. දැන් boy කිව්වහම y අකුරට කලින් තියෙන්නේ o vowel එක. boys
නිකම්ම අපි s එක එකතු කරනවා. toy කිව්වහම y අකුරට කලින් තියෙන o vowel එක අපි ඒකටත් s එක එකතු කරනවා. ඊළඟ keys k e y key y අකුරට කලින් තියෙන e අකුර vowel එක keys කිව්වහම අපි i e s නෙවෙයි s එක විතරයි එකතු කරන්නේ. ඒ දැන් අපේ හතරවෙනි නීතිය තමයි ඒක. ඊළඟට තව තියෙනවා බහුවචන හැදෙන අපි ves එකතු කරනවා. බහුවචන හැදෙනකොට සිංගියුලර් නාමපදයට අපි ves එකතු කරනවා. ves එකතු කරන්නේ f එකෙන් සහ fe වලින් අවසන් වෙන නාමපදවල. f අකුරයි fe අකුරයි වලින් අවසන් වෙන නාමපදවලට ඒ දෙක අයින් වෙලා f සහ fe අයින් වෙලා ඒ වෙනුවට ves එකතු වෙනවා. ලේසි නේද? දැන් අපි හිතමු shelf. shelf කියනවා රාක්කවලට. එතකොට shelf s h e l f shelf shelf එකේ f එක drop වෙලා f එක අයින් වෙලා shelves s h e l v e s එකතු වෙනවා. ඊට පස්සේ wife කියනවා බිරිඳට w i f e wife කියන එකේ fe දෙකම drop වෙලා ves එකතු වෙනවා. දැන් මම කිව්වා f සහ fe දෙකම fe තියෙනකොට ඒ දෙකම drop වෙලා ves එකතු වෙනවා කියලා. එතකොට wives midwives උදාහරණ knife පිහිය knives. දැන් එතකොට ඒක අපේ පස්වෙනි භාවිතය. තව විදිහක් තියෙනවා. ඉංග්‍රීසි වලදී සිංගියුලර් noun එකට කිසිසේත්ම අදාළ නැති විදිහට plural noun එක හැදෙන භාවිත කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ සිංගියුලර් noun එකේ ළඟින්වත් යන්නේ නැහැ. උදාහරණ අපි mouse මීයා mice කියනවා මීයන්ට. ඒතර mouse මීයා mice මීයන්. එහෙම තමයි. එතකොට ඒක වචනෙට හාත්පසින් වෙනස් බහුවචනෙ. දැන් මේ ක්‍රම ටික තමයි ප්‍රධානම ක්‍රම. දැන් අපි ආයෙත් හිතලා බලමු. සිංගියුලර් noun එකේ අගට s එක එකතු වෙලා හැදෙනවා. ඊට පස්සේ ch වලින් sh වලින් s එකෙන් ss වලින් x වලින් අවසන් වෙන නාමපද වලට es එකතු වෙනවා. y වලින් අවසන් වෙන නාමපද වලට y අයින් වෙලා ies එකතු වෙනවා. හැබැයි y එකට කලින් තියෙන්නේ vowel අකුරක් නම් vowel එකක් නම් ස්වරාක්ෂරයක් නම් y එක හෙබ්බව තියෙද්දි s එකතු වෙනවා. f වලින් සහ fe වලින් අවසන් වෙන නාමපදවල f සහ fe drop වෙලා ves එකතු වෙනවා. ලේසි නේද? මම ඉක්මනින්ම පුංචි වීඩියෝ එකකින් ඔයාලට මේක අරන් ආවේ. ඔයාලට ලේසි මතක තියාගන්න උදාහරණක් තියෙනවා. උදාහරණ ඔයාලා දන්නවා. ඒවා අපි කතා කරමු හිමින් සැරේ. ඊළඟට ඉංග්‍රීසි භාෂාවේ හරි ලස්සන භාවිතයක් තියෙනවා. plural නැති noun තියෙනවා without plural. අපේ බහුවචන නැති නාමපද. ඒක වචන උනත් බහුවචන උනත් අපි භාවිතා කරන්නේ ඒවා එකම ස්වරූපයෙන්. ඒක නියතයක්. දැන් උදාහරණයක් විදිහට අපි බලමු. homework කියන වචනෙට බහුවචන නැහැ. homework, advice, luggage, money, cash ඒවට බහුවචන නැහැ. ඒවා තියෙන්නේ එකම ස්වරූපයෙන්. ඒක වචන උනත් බහුවචන උනත් එකම විදිහ. එතකොට ආයෙ තියෙනවා uncountable nouns. ඒ කියන්නේ count කරන්න බැරි දියර වර්ග. දැන් milk, water, coffee ඒවටත් බහුවචන නැහැ. අපි ඒව හඳුන්වන්නේ ඒ අවස්ථාවේ ඒක කට්ටෙන් වෙලා තියෙන වාචනය අනුව. දැන් මෙහෙම හිතන්න. a glass of water කියනවා වතුර වීදුරුවක්. ඒතර වතුර වීදුරු කියන්නේ glasses of water. එහෙම තමයි භාවිතා කරන්නේ. a bottle of ink කියනවා තින්ත බෝතලයක්. a cup of tea, a glass of water, a cup of coffee ඒ විදිහට තමයි ඒක හඳුන්වන්නේ. a piece of cheese. දැන් ඒ වගේ දේවල් වලට uncountable count කරන්න බැරි නාමපදයක් තියෙනවා. ඉතින් ඒවා අපි එකක් කියලා හඳුන්වන්න a piece of හරි a cup of හරි a glass of හරි මේ වගේ භාවිතයක් භාවිතා කරනවා. දැන් පාන් ගෙඩියක් කියවුවහම a loaf of bread, a loaf of bread මේ විදිහට තමයි අපි භාවිතා කරන්නේ.
ඉතින් ඔයාලට අද පැහැදිලි ඇති කියලා හිතනවා පාඩම. හරිම ලේසි ඉංග්‍රීසි වල plural nouns හදාගන්න. ප්‍රශ්නයක් ඔළුව කැරකි කැරකි වගේ තියෙන නැති කොහොමද මේ VES ES S එකතු වෙන්නේ කියලා මම හරිම සරලව ඔයාලට දැන් ඒක පැහැදිලි කරලා දුන්නා. මම හිතනවා යුකීගේ අද පාඩම ඔයාලා හොඳට අහුම්කම් දීලා හොඳට ධාරණය කරගන්න ඇති කියලා. ඉතින් යුකී කැමති ඔයාලගේ අදහස් පල්ලෙහාන් කමෙන්ට් කරනවා නම්. මොකද යුකීට ඔයාලගේ කමෙන්ට් එක ලොකු මොටිවේෂන් එකක්. ඉතින් යුකී කැමති ඔයාලා ලයික් කරනවා නම්, ෂෙයා කරනවා නම් සහ සබ්ස්ක්‍රයිබ් කරනවා නම්. මේ දේවල් ඔක්කොම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඔයාලට බලාගන්න සහ මාත් එක්ක එකතු වෙලා ඉන්න කියන ඔයාලගේ ආදරය නිසා මෙච්චර දුරක් මම ඇවිල්ලා තියෙනවා බොහොම කෙටි කාලයකදී. ඉතින් එහෙනම් අදත් යුකී ගිහින් එන්නම් අලුත් පාඩමකින් අපි හමු වෙමු. බයි බයි.